ඔන්න ඉතින් අදත් අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝම අපි සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඔයගොල්ලොත් එක්ක හදන්නේ රස වැටකුළු මාළුවක්. සාමාන්‍ය වැටකුළු කිරට හදද්දි ගොඩක් රසට හදන්න බෑ කියන එක ගොඩක් අයට තියෙන මතයක්. ඉතින් රසට පොළ පාටට ලස්සනට වැටකුළු මාළුවක් හදාගන්නේ කොහොමද කියලා තමයි අද අපි කියන්න යන්නේ. ඉතින් වෙලා ගන්න නැතුව බලමු වැටකුළු මාළුවක් හදන්න අපිට මොනවද වමනා වෙන්නේ කියලා. අපේ YouTube channel එක දැන් subscribe කරන්න. bell icon එක click කරන්න අපේ අලුත්ම updates හැමෝටම කලින් දැනගන්න. අපිට පළවෙනියටම වැටකුළු වමනා වෙනවා. වැටකුළු මම මෙතන පීලර් එකකින් සුද්ධ කරගෙන තියනවා. පිහියෙන් පින්නුත් සුද්ධ කරගන්න පුළුවන්. මේ විදිහට කොළ පාට චුට්ටක් තිබ්බට කමක් නැහැ. ගොඩාක් තිබ්බහම කන්න ටිකක් අමාරුයි. මේ විදිහට වැටකුළු එක සුද්ධ කරගෙන තියනවා. ඊට අමතරව අපිට අමු මිරිස්, මෙතන සුදු ලුණු, ඒ වගේම කුරුඳු, රම්පේ, කරපිංච, බී ලුණු ටිකක් වමනා වෙනවා. ඊට අමතරව මම මෙතන මේ ප්‍රමාණයේ වැටකුළු එකකට කහ තේ හැන්දක් අරගෙන තියෙනවා. ලුණු අපේ රසයේ විදිහට 3-5 කුඩු අමු 3-5 කුඩු වමනා වෙන්නේ. තේ හැඳි භාගයක් වමනා වෙන්නේ. ඒ වගේම උළුහාල් තේ හැඳි භාගයක් වමනා වෙනවා. ඊට අමතරව අපිට පොල් කිරි වමනා වෙනවා. මම මෙතන උකු පොල් කිරි කෝප්පයක් අරගෙන තියෙනවා. ඒ වගේම දිය පොල් කිරි කෝප්ප භාගයක්, ඒ කියන්නේ දෙවනියට ගන්න කිරි කෝප්ප භාගයක් මෙතන ලෑස්ති කරගෙන තියෙනවා. ඉතින් මෙන්න මේ දේවල් තමයි අපේ වැටකුළු මාළුව හදාගන්න උවමනා වෙන්නේ. අපි බලමු කොළ පාටට ලස්සනට රසට කොහොමද අපේ වැටකුළු මාළුව හදාගන්නේ කියලා. අපි පළවෙනියටම භාජනයක් අරගෙන ඒකට සුදු ලුණු, අමු මිරිස්, ඒ වගේම අපේ ලුණු, කුරුඳු, රම්පේ, කරපිංචා, කහ ටික, ඒ වගේම 3-5 කුඩු උළුහාල්, ඒ වගේම ලුණු අපේ රසයේ විදිහට කොටසක් අපිට ආයෙ ලුණු බලලා දාන්න පුළුවන්. ඒ වගේම දිය කිරි ටික, මිටි කිරි ටික ඔක්කොම අපේ වැටකුළු ටික ඇරෙන්න ඉතුරු ඔක්කොම දාලා අපි මේක හොද්දක් හදා ගන්නවා. දැන් ඔක්කොම දාගත්තට පස්සේ අපි ලිප ඔන් කරගන්නවා. ඊට පස්සේ මේ ටික කවලම් වෙන්න පොඩ්ඩක් හැඳි ගා ගන්නවා. අපි වැටකුළු ටික ඇරෙන්න ඉතුරු ඔක්කොම මේකට දාගත්තා. අපි ගත්ත දේවල් වලින් අපි වැටකුළු ටික ඇරෙන්න ඉතුරු ඔක්කොම මේ භාජනයට දාලා අපි මේක හොඳට උතුරව ගන්නවා කිරි හොද්දක් වෙන විදිහට. ටිකක් මේ විදිහට කවලම් කරන්න ඕන, නැත්නම් රත් වේගෙන එද්දි අපි පොල් කිරි පාවිච්චි කරන නිසා අපේ හොද්ද කැටි ගැහෙන්න ඉඩ තියෙනවා. ඔන්න දැන් අපේ හොද්ද හොඳට උතුරගෙන එනවා. ඒ වෙලාවට මම මේ විදිහට ලොකුවට කපාගත්ත වැටකුළු කෑලි ටික අපේ හොද්දට එකතු කරනවා. වැටකුළු කෑලි ඉදෙන්න ගොඩක් වෙලා යන්නේ. සාමාන්‍ය විනාඩියක් දෙකක් වගේ වෙලාවක් යන්නේ. ඉතින් වැටකුළු කෑලි ටික ඉදෙනකන් අපි හොද්ද මේ විදිහට හැඳි ගන්න ඕනේ. ඒ වගේම වැටකුළු කෑලි පොඩි නොවෙන්න අපි මේ විදිහට හැන්ද උඩින් තමයි හොද්ද හැඳි ගන්න ඕනේ. මෙන්න මේ විදිහට. ඔන්න දැන් අපේ වැටකුළු කෑලි ටිකත් හොඳට ඉදිලා තියෙනවා. අපිට ඕනනම් කාලා බලන්න පුළුවන් වැටකුළු ඉදිලාද කියලා. ඒ වගේම ලුණු අපිට තව එකතු කරගන්න පුළුවන්. ඒ ඔක්කොම හරි ගියාට පස්සේ අපිට ලිප ඕෆ් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න අපි මෙන්න මේ විදිහට තමයි අපේ රසවත් වැටකුළු මාළුව හදාගත්තේ. ඉතින් ඕගොල්ලොත් හදලා බලන්න. හරිම ලස්සනයි, රසවත්. ඒ වගේම මේ විදිහට හොඳ කොළ පාටට ලස්සනට කෑලි බෙරි වෙන්නේ නැති වෙන්න, හොද්දට කෑලි එකතු වෙන්නේ නැති වෙන විදිහට ලස්සන විදිහට වැටකුළු ටික ගන්න පුළුවන්. ලස්සනට වැටකුළු මාළුව හදාගන්න පුළුවන්. ඒ වගේම හරිම රසවත්. හදලා බලලා අපිටත් කියලා වන්න රස කොහොමද කියලා අපි ආයෙත් මේ වගේ තවත් රසවත් වීඩියෝ එකක් එක්ක හමු වෙමු.